Welcome හැමෝටම. මේක තමයි මගේ පළවෙනි වීඩියෝ ව්ලොග් එක. ඉතින් අපි බලමු අද දවසේ අපි මොකද්ද කරන්න යන්නේ කියලා ඉස්සරහට. හරි ඉතින් මේ තමයි අපේ ගෙදර කාලයකට කලින් මං හදපු පොකුණක්. ඉතින් මේ තියෙන මගේ ගෙදර මම මේ කාලයකට කලින් හදලා අතෑරලා දාලා තිබ්බ පොකුණක්. ඉතින් මං තීරණය කරා මේක පොඩ්ඩක් අලුත් වැඩියා කරලා ආයි මේකේ ලස්සන මල් ටිකක්, එතකොට මාළු ටිකක් එහෙම දාලා ලස්සනට මේක ආයි තියාගෙන යන්න. ඉතින් මේක යට පතුලේ හිල් වගයක් තිබ්බ, වතුර දැම්මට කොච්චර ලීක් වුණා. ඉතින් මං තීරණය කරා පොඩ්ඩක් මේක සුද්ධ කරලා ඇතුලේ තියෙන රොඩු ඔක්කොම ටික අයින් කරලා මුලින්ම ඒ හිල තියෙන තැන් ටික හොයාගෙන මේ පස්සේ මං මේ විදියට සිමෙන්ති කොළපු හදාගෙන ඒකෙන් යට ලේ එකක්ම වහලා දැම්මා. එතකොට ඔයගොල්ලෝ හැමෝම දන්නවනේ සිමෙන්ති දැම්මට පස්සේ පොඩ්ඩක් අර වොටර් ප්‍රූෆ් ගතිය එනවා කියලා, යට සීල් වෙනවනේ. ඉතින් මං ඒ විදියට සිමෙන්ති ටිකක් දාලා යට සීල් කරලා දැම්මා. හරි ඉතින් මේ අපේ පළවෙනි වීඩියෝ එකනේ. ඉතින් පොඩි වීඩියෝ එකක් විදියට මං පළවෙනි වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපි ලස්සන දේවල් ටිකක් කරමු. ඔයගොල්ලන්ට ඉස්සරහට ලස්සන වැඩ ටිකක් තියෙනවා. ඒ ටික බලා ගන්නත් පුළුවන්. ඉතින් මේක තමයි මගේ පළවෙනි වීඩියෝ ව්ලොග් එක. ඉතින් අපිත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. ඉස්සරහට තවත් ලස්සන වීඩියෝස් ටිකක් අරන් එන්න අපි සූදානම්..